ඉතින් ඔයාලට මම ඔන්න අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. මේ පොඩි පාඩම ඇතුළේදී ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මෙහෙම චුට්ටක් හිතන්නකෝ. ඔයාට කවුරු හරි යාළුවෙක් ඇවිල්ලා ගහනවා, බනිනවා, රණ්ඩු කරන්න එනවා හැමතිස්සෙම. ඒ කෙනා ඔයත් එක්ක නිතරම කරන්නේ රණ්ඩු කරන එක. ඔයාට කැමති නෑ රණ්ඩු කරනවා, ගහනවා, බනිනවා. එහෙම කරනවා. එතකොට ඔයත් අනිත් පැත්තටම එයාට ආපහු ඔයා ගහන එකටම ඔයත් ගහනවා. එයා බැන්නොත් ඔයත් බනිනවා. එයා රණ්ඩු කරන්න આવොත් ඔයත් රණ්ඩු කරනවා. එහෙම කරොත් හරියද? එහෙම කරන්න බෑ. එහෙම කරොත් හරියන්නේ නෑනේ. ඒ කියන්නේ එයා මොන හරි වැරද්දක් කරොත් අපිත් ඒ වැරද්දම කරලා හරියන්නේ නැහැ. ඒ කියන්නේ අපිට කවුරු හරි ගැහුවොත් අපි ගහන එකත් වැරද්දක් කියන එක අපි දන්නවා. එයාත් වැරදි කරනවා, අපිත් වැරදි කරනවා. එතකොට ඒ දේ හරි වෙන්නේ නැහැ. ඔන්න ඕක තමයි මේකේ සරල තේරුම. ඉතින් ඔන්න ඔය වගේ දෙයක් වුණාට පස්සේ ඔයාලට එහෙම ප්‍රශ්නයක් වුණාට පස්සේ මේක පාවිච්චි කරන්න two wrongs don't make a right. Two wrongs don't make a right. ඒ කියන්නේ වැරදි දෙකක් හරි දෙයක් වෙන්නේ නැහැ කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. ඉතින් මම හිතනවා මේ ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඔය වගේම අලුත් දෙයක් අරගෙන මම ලබන සතියේ එන්න. ඉතින් ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.